මගේ කතාව සංවේදී දෙයක්. මේකට සම්බන්ධ පුද්ගලයා යුද හමුදා සොල්දාදුවෙක් මුල්ම චරිතේ. ඔහු යුද හමුදාවේ ලාන්ස් කෝප්‍රල්වරයෙක්. ඔහු උතුරේ කඳවුරක සේවය කරන කාලේ හිල්නිච්චි පැත්තේ එක්තරා කැම්පයක තමයි ඉන්නේ ඔහු කඳවුරක. මේ කඳවුරේ චෙබළු මුල සංචාරකයේ දෙනකොට මේ ගමේ ඉඳලා වෙඩි ප්‍රහාරයක් එල්ල වෙනවා. මේ ප්‍රහාරය එල්ල වෙනකොට අර මුල සංචාරයේ ගිය කණ්ඩායම තමන්ගේ කඳවුරෙන් ආධාර ඉල්ලනවා මේ ප්‍රහාරයක් ඉල්ලනවා වහම අපිට උදව් කරන්න කියලා. ඒ වගේම කඳවුරුත් යනවා. ඊළඟ වෙඩි ප්‍රහාර එල්ල වෙච්ච ප්‍රදේශයට ගමට දැඩි ප්‍රහාරයක් එල්ල කරන ආධාර කණ්ඩායම උදව්වට ගිය කණ්ඩායම ඊළඟලා සෝදිසියකට යනවා මේ ප්‍රදේශයේ කවුරු වෙඩි මොකක්ද කියලා තොරතුරු හොයාගන්න. හැබැයි යනකොට ඒ වෙඩි ප්‍රහාරයට ඉලක්ක වෙච්ච ගොදුරු වෙච්ච ප්‍රදේශයේ ගෙවල් ගෙනිය අරන් කඩා වැල්ලා ගෙවල් වල ඇත්තටම කවුරුත් නැහැ මෙරළ වැඩිච්ච මිනිස්සු විතරයි ඉඳලා තියෙන්නේ. අපි කියන ලාන්ස් කෝප්‍රල්වරයා නියෝජනය කළ කණ්ඩායමත් ගෙයින් ගෙට යනකොට එක ගේකද කඩා වැටිච්ච ගේක විත්තියක මුල්ලේ ඒක විත්තියට හේත් වෙලා ඉඳලා ඇල වෙලා වැටිලා ඉන්නවා කාන්තාවක්. මේ කාන්තාවගේ උකුලේ දරුවෙකුත් ඉන්නවා. තුවක්කුව මානගෙනම මේ තොල්දාදුව යනවා දෙන්න. ගිහිල්ලා බලපුවාම එයා මැරිලා ඒ කාන්තාව. හැබැයි උකුලේ හිටපු දරුවාගේ මුහේ තියෙනවා කිරිබින්දු. තවත් බලනකොට මේ දරුවාට කිසිම හානියක් වෙලත් නැහැ. සීරින් තුවාලයක්වත් නැහැ. මෙයා ගිය ගමන්ම දරුවා ගන්නවා දෝතර. ගන්නේ තුවක්කුව උරෙත් එල්ලගෙන. දෝතර ගත්තාම මේ මෙයා ගත්ත ගමන් බලනවා මේ ගෑනු දරුවෙක් කිරි දරුවෙක්. මෙයා දෝතර යන තුරුළු කරගත්තාම කණ්ඩායම් භාරෝගී නිලධාරියා කියනවා දාපම් බීමට කියලා. නමුත් මෙයා දාන්නේ නැහැ. තව තුරුළු කරගන්නවා. කොච්චර කිව්වත් දාන්නේ නැහැ. පස්සේ මෙයාට කරගන්න දෙයක්වත් නැහැ. කියනවා මේ මට මේ ළමයා ගෙනියන්න ඕනේ කියලා. ඊට පස්සේ කියනවා මේ කිසි මේතුවල ළමයා බීම දාන්නෙත් නැහැ. නිලධාරියාට කරගන්න දෙයක්වත් නැහැ. මෙයා කියනවා ඔබ සීයෝට කියලා ඕනම දෙයක් කරගනින්. අපි එහෙම ගාව ගන්න එපා කියලා. දැන් ළමයා අරන් එනවා කැම්ප් එකට. අපුවම සීයෝට ඔය කතාවම කියනවා. සීයෝත් කියනවා මේක අපිට ප්‍රශ්නයක් වෙන වැඩක්. උඹ ඔය ළමයා අරන් යන්න එපා. නෑ කොහොම හරි මෙයා අඬලා හරි දොඩලා හරි මොන ආකාරයෙන් හරි දරුවා ගන්නවා. දරුවා අරගෙන එනවා ගෙදරට. මෙයාට ඉන්නේ පිරිමි ළමයි දෙන්නේ. ගෙනල්ලා දිගට දෙනවා. මේගොල්ලෝ කලින් ඉඳන් හිතනවා අපිට ගෑනු දරුවෙක් හිටියනම් හොඳයි කියලා කල්පනා කරලා කතා කරලා තිබුණේ. ගත්ත ගමන් බිගත් මේ දරුවට ආදරය කරනවා. දෝතින් ගන්නවා. ළමයා හදා ගන්නවා. අර වැඩිමහල් පිරිමි දරුවෝ දෙන්න තමන්ගේම නංගි කෙනෙක් වගේ බොහොම ආදරෙන් මේ පවුලේ හැදෙනවා මේ ගෑනු දරුවෙක්. පවුලේ ළඟම ඥාතිනුත් දැනගන්නවා ඇත්ත කතාව. හැබැයි උන් මුකුත් කියන්නේ නැහැ. මේ විදිහට ළමයා ඉස්කෝලේ ගිහිල්ලා සියලු දේවල් කරලා වයසට ගිහිල්ලා තුරුණුවේදී පාසල් ගමන නතර වෙනවා. නතර වුණාට පස්සේ දැන් නිකන් ගෙදර ඉන්න ළමයා කොහෙවත් අරින්නත් මේගොල්ලෝ කැමති නෑ රැකියාවකටවත්. නැත්තම් ඔය අහලපහල ගාමන්ට ඕන තැනක් තියෙන එහෙම යවා ගන්නත් තිබුණා. මොකද මේගොල්ලෝ යවන්නේ නැහැ. පස්සේ මේගොල්ලන්ට තියෙන ප්‍රශ්නේ තමයි දැන් කවදා හරි මේක එළි වෙයිද? එළි වුණොත් මොකද වෙන්නේ මේ දරුවගේ අනාගතය? දරුවා මොනවා හිතයිද? කියන එක. ඊට පස්සේ දෙන්න කතා වෙනවා. ඊට පස්සේ කියනවා අපි මෙහෙන් යන් කියලා. කවුද කියන්නේ මේ කෝප්‍රල්වරයා. කොහොම හරි ළමක් හොයාගන්නවා මේගොල්ලෝ. මිල්ල මෙහෙට යනවා. පස්සේ තියෙන්නේ යන්නේ වෙන මොකවත් නෙමෙයි. يعني කාර්යාමී දරුවගේ අනන්‍යතාවය කවදා හරි එළි වෙයි කියන බයට සහ සැකයට. අර තමන්ගේ ළඟම ඥාතීන් උනත් ඒගොල්ලෝ අතින් ඉමත් එක පිට වෙන්න පුළුවන්. එහෙම වුණොත් මේ දරුවට මේක දැනුනොත් මොකද වෙන්නේ? ඒක ගැටලුවක් වෙනවා කියන්නේ. හැබැයි අර පිරිමි ළමයි දෙන්න යා පසු කාලේ ඉන්නව දැනගන්නවා මෙයා මෙහෙම ගෙනාවු දරුවෙක් කියලා. හැබැයි ඊට වැඩි ආදරය කරනවා ඊට පස්සේ. එක පිරිමි දරුවෙක් කාව යුද හමුදාවටත් යනවා. ඒකෝට මේ තොරතුරු මට එන්නේ මේ පවුලේ ළඟම ඥාතියෙක් කෙන මගේ මිත්‍රයෙක්ගෙන්. ඔහු කොළඹ ඉන්නේ. ඔහු තමයි මට මේක කියන්නේ. මම මේක ගෙදරට ගියා. ඔය ළමයාවත් දැක්කා. මේක ඇත්ත. ඒ කාලේ හිටපු යෙලම හමුදා නිලධාරීත් එක්ක පවා කතා කරලා තමයි මම මේක තොරතුරු ටික ගත්තේ. මේ ඉස්මතු කරන්න හදන්නේ දැන්
යුද්ධයක් වාගේ වෙලාවකදී ඇත්තටම තමන්ගේ සතුරා ගැන තියෙන වෛරයන්නේ. හැබැයි සතුරාට වෛර කරාට සාමාන්‍ය මිනිස්සුන්ට වෛර කරන්න ඕනේ නැහැ. එහෙම වෛරකුත් නැහැ කියලා එක අතකින් මේ යුද හමුදා සෙබළුන් අතරේ තිබුණා කියන හොඳම සාක්ෂියක් තමයි මේක. මේ කතාවදී ගත්තාම මේ ළමයට ආදරේ ඒ වගේම සෙනෙහස දැක්කුවා. යුද්ධයකදී තමන්ට වෙටි තියන්න ආපු තැනකින් ප්‍රහාරක එල්ලුණු පැත්තක ඒ හිටපු දරුවෙක් තමයි මේ රගෙන ඇවිල්ලා තමන්ගේ කරගෙන තියෙන්නේ. ඒ වගේ මේ දරුවා ගේ අනන්‍යතාවය හෙලි නොකර හෙලි වුණොත් මේ දරුවට වෙන හානිය මානසිකව කොහොම වැටෙයිද කියන හානිය අර සියල්ලම කල්පනා කරලා බොහොම මැදිහත් කළමනාකරණය කරලා මේ ගැටලුව ගමනිට යනවා. ගමින් ගිහිල්ලා දැන් මේ වෙනකොට දරුවා රසාද බඳලා විවාහදී විදිය ඇතුළත් වෙලා යාට දරුවෙක් ඉන්නවා. තවමත් දන්නේ නැහැ ඇත්තටම මෙයා කවුද කියලා. එයා දන්නේ නැහැ. එයා දන්නේ එකක් මෙතන දැන් ලස්සන ප්‍රශ්නයක් තියෙනවා. ඒකට මෙයා සිංහලද දෙමළද අපිට හරි ගැටලුවක් තියෙනවානේ. සිංහල දෙමළ එහෙම නැත්නම් තවත් ජාතියක් කියලා මේ ભેදයක්ත් තියෙනවානේ. එතකොට මේ ළමයා සිංහලද දෙමළද කියන ප්‍රශ්නේ එක පැත්තක්. අනිත් පැත්තෙන් මම වඩාත් ඉස්මතු කරන්න යන්නේ අපි මේ මනුෂ්‍ය ස්වභාවය කොච්චර දරුණු වුණත් දැඩි වුණත් ප්‍රකෝපකාරී වුණත් වෛරකාරී සිතුවිලි ඇති වුණත් පරිගැනීමේ සිතුවිලි ඇති වුණත් ඒ ශරණයෙන්ම ඒහා සමානවම ආපෞ ශනිකව කෙනෙකුට තුල කරුණාව දයාව ඇති වෙන්න පුළුවන්. ඒක තමයි මිනිස් ස්වභාවය. එවැනි උතුම් මිනිසු ඉන්නවා ඉඳලා තියෙන මේ සාක්ෂි තමයි මේ. එතකොට එවැනි වෙලාවක දරුවෙක් අරගෙන ඇවිල්ලා ලොකු අභියෝගයකට මුහුණ දෙන්නේ. Tamanට විරුද්ධ පැත්තේ හිටපු එහෙම නැත්නම් පොදුවේ මිනිස්සු හිතන විදිහට අපි හම්දාවට ගහන්න ආපු පැත්තේ හිටපු කෙනෙක් කියලා මේ කරන් ඉන්නේ. එතකොට ඒ පාර්ශ්වයෙන් මේ සියල්ල පැත්තක දාලා මේ ළමයව අරන් ඇවිල්ලා තමන්ගේම දරුවෙක් වගේ හදාගෙන ඒ දරුවාට යහපත් අනාගතයක් උදා කර දෙන්න කටයුතු කිරීම කොච්චර උතුම් වැඩද. අනිත් පැත්තෙන් ඒ මව වැඩිමහල් දරුවෝ දෙන්න. ඒ වැඩිමහල් දරුවෙන් එක දරුවෙක් යුද හමුදාවේ යන්නේ. එතකොට එහෙම තිබිලත් ප්‍රශ්නයක් නැතුව මේ දරුවා වෙනුවෙන්ම කැපෙලා තමන්ගේ ගම් ප්‍රදේශات අත්හැරලා ඥාතිනුත් අත්හැරලා යන්නේ මේ සෙනෙහස විදිහන්දට දර්ශනයසක් නෙතනත් තමන්ගේ නොවුනත් තමන්ගේම කරගෙන ඉතින් එවැනි සිතුවිලි ඇති උතුම් මිනිස්සු ඉන්නවා කියන කාරණාව කියන්න තමයි යුද්ධේ මොනවා වුණත් මොන ප්‍රශ්නකෙදී වුණත් එහෙම ඇදිගත්ත හිතන තමන්ගේ පපුවේ තියෙන හැබෑ ඇත්ත හැබෑ සෙනෙහස එළිදරව් කරපු මිනිස්සු ඉන්නවා කියන එක. වඩාත්ම වැදගත් වෙන්නේ අපි මිනිස්සු විදිහට මේ උතුම් ගුණාම් කරුණාව දයාව සෙනෙහස ආදරය වගේවා මිනිස්සු තුල තියෙනවා. ඕනෑම තැනකදී ඒක ඉස්මතු වෙන වෙලාවලුත් තියෙනවා. ඒකට හොඳම උදාහරණයක් තමයි මේ කතාව. හැබැයි කනගාටුවට කාරණේ වෙන්නේ අපිට ඇත්තටම සැබෑවටම මේ අය එලිදරව් කරන්න පුළුවන් නම් වාරණ තමන් අපි නොදමා එලිදරව් කරන්න පුළුවන් නම් ඉතාල වැදගත්. හැබැයි කරන්න දෙයක් නැහැ. කනගාටුදායක තත්ත්වයක් ඒක. අපිට වාරණ දාගන්න වෙනවා. ඒකක් අපි තවමත් ඉන්න සමාජයේ බහුතරයක් මේ දේවල්දී බලන්නේ අපරහින් වෙන්න පුළුවන්. බහුතරයක් නොවුනත් යම් පිරිසක් හරි ඉන්නවනම් ඒකත් ඒගොල්ලන්ට වෙන අගතියක් හානියක්. මේ කරලා තියෙන කාර්ය කොතරම් උතුම් සත්කාරයක්ද කියන එක කවුරුත් හොයන කට්ටිය අඩුයි. ඉතින් ඒ නිසාම ඒ අයටත් අපිටත් සිද්ධ වෙනවා මේ යම් යම් කාරණා වසන් කරන්න. ඒක කරන්න දෙයක් නෑ. ඒක තමයි රටේ පවතින තත්ත්වය. අපි ඒ තත්ත්වෙන් මිතන් වෙලා හැබැයි මනුස්සකම පිරි දයාවෙන් පිරි ආදරයෙන් පිරි සමාජයක් බිහි කරගන්න අවශ්‍යතාවය තියෙන නිසා තමයි මේ වගේ කතා අපිට ඉස්මතු කරන්න වෙලා තියෙන්නේ. ඉස්මතු කරන්න